හලෝ ගයිස්, අපි අද ආවා උදේම නුගේගොඩ අලුතෙන් ඕපන් කරපු බින්චුන් එකේ ඩ්‍රින්ක්ස් ටිකක් try කරන්න. සෙනඟ පැලෙන්න හිටියත් අපි ඕඩරේ දාලා නම්බරේ කතා කරනකන් හිටියා. මේගොල්ලෝගේ ප්‍රයිස් නම් හරි රීසනබල්. ඔයගොල්ලෝ try කරලා බලන්න, අන්තිමේට දාන්නම් ප්‍රයිස් ලිස්ට් එක. අපි නම් ටේක් අවේ අරගෙන ගියා පොඩ්ඩක් එලිමහන් තැනකට. ලොක්කී මමයි අද ෆ්ලේවර්ස් හතරක් try කරනවා. මට නම් මෙතන සෙට් වුණේම ලෙමනේඩ් එක විතරයි. ලොක්කිත් වැඩිපුරම කැමති වුණේ ලෙමනේඩ් එකට තමයි. දැන් මේ පී ගන්න බැරුව ඉන්න ළමයි. මේ ලොක්කි ගත්ත එක ලොක්කි ඉවර කරගන්න බැරුව ඉන්නේ අර. දැන් මගේ එක තමයි එයා බොන්නේ. මගේ එක ඉවර කරලා ඉන්නේ. මේක මං ගත්ත එක, මේක ටිකක් හොඳයි. මේක මේ බ්ලූබෙරි තියෙනවා. මල්බෙරි එක නම් එච්චර මේ සෙට් නෑ, මේ බේත් රහක් තමයි එන්නේ. මේක මේ ලෙමනේඩ් එක තමයි රසම. මේක මේ ඉවරයි. අපි ගත්ත ඩ්‍රින්ක්ස් ටිකයි ප්‍රයිස් ලිස්ට් ටිකයි අන්තිමට දාලා තියෙනවා. ඔයගොල්ලොත් ගිහිල්ලා try කරන්න. මේගොල්ලොන්ගේ අවුට්ලට් තියෙනවා නුගේගොඩ, එතකොට දෙහිවල තියෙනවා, කොල්ලුපිටිය තව අවුට්ලට් එකක් තියෙනවා. try කරලා බලන්න. බයි බයි.